හැමෝම අද සාදරයෙන් පිළිගන්නවා SKTech YouTube channel එකට. ඉතින් මේක තමයි මගේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මම ඕගොල්ලන්ට ආරාධනා කරනවා මේ වීඩියෝ එක skip නොකර බලන්න. බලලා හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. තව මගේ මේ වගේ වීඩියෝස් ඉක්මනටම ඕගොල්ලෝ ළඟට ගෙන්න ගන්න ඕන නම් මගේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකෙන් all දීලා තියාගන්න. ඉතින් මම අද කතා කරන්න යන්නේ Faucet Pay account එකක් හරියටම නිවැරදිම ආකාරයට හදාගන්න. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මේ සඳහා අවශ්‍ය වෙනවා Google Chrome browser එක. ඉතින් මම මේ Google Chrome browser එකට log වෙලා ඉන්නේ. ඊළඟට අපි search bar එකේ Faucet Pay අනුවෙන් search කරගන්න ඕනේ මේ විදිහට. මම search කරගන්නවා. ඊට මෙහෙම search වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එක තමයි අපිට එන්නේ. උඩින්ම තියෙනවා Faucet Pay website එකේ home එක. අපි එතෙන්ට යනතු වඩා ලේසියෙන්ම register වෙන්න පුළුවන්. ඊට යටින් තියෙන register Faucet Pay කියන මෙන්න මෙතෙන්ට ගියා නම් ඉතින් අපි ඒක ක්ලික් කරමු. එතකොට මෙන්න මේ වගේ interface එන්නේ load වෙනවා. ඊට පස්සේ මේ වගේ application එකක් එනවා අපිට පුරවන්න. ඉතින් මේක හරියට full නෝන ඉස්සෙල්ලාම ඔයගොල්ලෝගේ හොඳ user name එකක් දෙන්න. ඒක හොඳ එකක් දෙන්න. මම මෙතෙන්ට දෙන්නම් නිමල් කියලා ඔයගොල්ලන්ට පේන්නන හදන account එකක් ඉඳ මේක. නිමල් 20 කියලා දුන්නා. ඊළඟට email address එකට ඔයගොල්ලෝගේ වැඩ කරන හොඳ email address එකක් දෙන්න. මම email address එක දෙනවා. ඊට පස්සේ දුන්න email address එකම යටිනුත් දෙන්න. විදියට ඊට පස්සේ password එකට හොඳ strong password එකක් දෙන්න. මම fill කරගත්තා. ඊට පස්සේ යටින් තියෙන password repeat කියන තැනටත් ඒ උඩින් දුන්න password එකම දෙන්න ආයෙත්. ඊට පස්සේ ඒ යටින් තියෙන I accept terms and conditions and privacy policy කියන තැනට ටික් එක දාගන්න. ඊට පස්සේ මේ I am not a robot කියන තැන එතෙන්ට ඒ captcha එක solve කරන්න. මේ විදිහට ඔයගොල්ලෝ verify කරගන්න. මම verify කරගත්තා පස්සේ sign up දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයගොල්ලන්ට එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝගේ email එකේ inbox එකට ඇවිල්ලා ඇති confirm කරන්න කියලා message එකක්. මේ Faucet Pay account එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට message එකක් ඇවිල්ලා ඇති. ඊට පස්සේ මේ confirmation link කියන තැන ඔයගොල්ලෝ click කරන්න කෙලින්ම. ඊට පස්සේ මෙතන Faucet දෙන්න. load වෙනවා පොඩ්ඩක් ඉන්න. ඊට පස්සේ මේ වගේ interface එක තමයි ඔයගොල්ලන්ට එන්නේ. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ කලින් දුන්න username එක ඒ විදිහටම දෙන්න. මම username එක දෙනවා නිමල් 20 කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ කලින් දුන්න password එකම ඒ විදිහටම දෙන්න. ඊට පස්සේ මෙතන stay logged in කියන තැනට ඔයගොල්ලෝ ටික් එකක් වැඩිලා ඇති. ටික් එකක් වැඩි නැත්නම් ඒක ටික් එකක් දාගන්න. ඊට පස්සේ I am not a robot ඒ captcha එක ආයෙ solve කරන්න තියෙනවා. ඒක මේ විදිහට verify කරගන්න ඔයගොල්ලෝ එන විදිහට. ඊට sign in දෙන්න. ඊට පස්සේ ඕගොල්ලෝගේ Gmail එකේ inbox එකට තව message එකක් ඇවිල්ලා ඇති 2FA challenge කියලා. ඊට පස්සේ ඕගොල්ලෝට මෙන්න මේ විදිහට code එකක් ඇවිල්ලා ඇති. එක්කෝ ඔය කට්ටිය මේ code එක ඔය ලියා ගන්න නැත්නම් මේ code එක මෙතනින්ම copy කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ අපි ආයෙත් යමු Faucet Pay website එකට. ආයෙත් තව මගේ Faucet Pay website එකට. ඊට පස්සේ මේ code කියන දේ ඔයගොල්ලෝ copy කරගත්ත code එක මෙතන paste කරන්න. paste කරලා login me in දෙන්න. ඊට පස්සේ මෙන්න මේ ඊට පස්සේ ඔයගොල්ලෝගේ wallet එක හරි create වෙලා ඉවරයි. මේක I like දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලෝගේ wallet එක create වෙලා ඉවරයි. ඊට පස්සේ ඕගොල්ලොන්ට මේ විදිහට පෙන්නනවා Bitcoin Ethereum
මේ විදිහට ක්‍රිප්ටෝ කරන්සි වර්ග 10ක් මේක ඇතුළත් වෙනවා. මෙච්චර තමයි අදට වීඩියෝ එකකින් කරන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේකේ දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා Faucet Pay account එකක් කරහා ක්‍රිප්ටෝ කරන්සි earn කරන විදිය. ඒක නිසා මගේ channel එක දැම්මම subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකෙන් all දීලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔකට්ටියන්ගේ notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඊළඟ දවසේ හමු වෙනකන් සුබ දවසක් හැමෝටම. ස්තුතියි.